තාක්ෂණික දේවල් දැනගන්න කැමති ඔයාව අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ ටෙක්නිකල් ලෝකේ YouTube channel එකට. ඉතින් අද අපේ මේ වීඩියෝ එක පොඩ්ඩක් වෙනස් වීඩියෝ එකක්. මොකද ඔයාලා මේ channel එක කරන අපිව දකින පළවෙනි වතාව මේක. ඉතින් මම මේ channel එක කරන්නේ මගේ යාළුවත් එක්ක. මෙතන ඉන්නවා මගේ යාළුවත්, එයාත් මාත් එක්ක ඉන්නවා. අද අපි හදන්න යන්නේ චූටි පරිවතයක්. ඒක ගැන ඒ විස්තර ටිකත් ඔයාලට ඒ යාළුවත් එක්ක කතා බහ කරලා එයා කියලා දෙයි, එයා කියන විදිහට ඔයාලට කරන්න පුළුවන්. මේ ඉන්නේ අනිත් යාළුවා. මෙයයි මායි දෙන්න තමයි මේ channel එක කරන්නේ. මෙතනින් යාට මේ වීඩියෝ එක එයා දිගටම කරගෙන යයි. මගේ යාළුවා නම් ඔයාලට විස්තර කිව්වා. එහෙනම් අපි වැඩි පටන් ගමු. මම මේ වැඩේ කරන්න ගන්නවා. වාරණ 7 වෝල්ට් 50 කැපැසිටර් දෙකේම ඍණ පැත්ත ධන පැත්ත දෙකම එකට සම්බන්ධ කරගන්න. මේ තියෙන ඍණ පැත්ත මෙතන තියෙන ධන පැත්ත. පැත්තට වයර් එක පාස් කරනවා කරන්ට් එළියට ගන්න චාර්ජ් කරන්න දෙකටම. ධන පැත්තට වයර් එක පාස් කරනවා. මේ කැපැසිටර් දෙකේම ඍණ එකයි ධන එකයි දෙකම එකට පාස් කරගත්තා නම් හරි. දැන් බලමු මේ charge කරලා වැඩ කරනවද කියලා. මම මේ charge කරන්න ගන්නවා 12 volt battery එක. ඍණ එකටයි ධන එකටයි දීලා වෙන ලයිට් එක පත් වෙනවා. මේ සාමාන්‍ය ටික වෙලාවක් පත් වෙලා තියෙනවා. මම මේකට දැම්ම කැපැසිටර් දෙකයි. මේකට කැපැසිටර් හතරක් දැම්මොත් සාමාන්‍ය විනාඩි 2ක් විතර ලයිට් එක පත් වෙනවා. ඒත් අපි වීඩියෝත් එක තුනට ගොඩක් ස්තුතියි. අලුත් වීඩියෝ එකක් අපිට හම්බෙන්නේ.